ඔයා කවුද? ඔයාට හිතෙන විදියට ඔයා කවුද? ඔයාට ගොඩක් දේවල් මෙහෙම අහපුවාම මතක් වෙන්න පුළුවන්. ඔයා උත්තරයක් විදියට ගොඩක් දේවල් පෙළගස්සවගෙන එනවා වෙන්න පුළුවන්. නමුත් මේ සෙල්ෆ් හීලින් ජර්නි එකක් යන කෙනෙක්ට තමන් මේ මම කියලා හදාගෙන ඉන්න දේවල්, තමන්ගේ ඊගෝ එක බ්‍රේක් කරගන්න වෙනවා. මොකද මේ හීලින් ජර්නි එක යද්දි අපි නිර්මාණය කරන්නේ අලුත් කෙනෙක්. මෙච්චර කල් ඔයා ඔයා කියලා හිතාගෙන හිටපු කෙනාට වෙනස් විදිහේ කෙනෙක් තමයි අලුතෙන් ඔයා හීලින් ජර්නි එකක් ඇතුලේ නිර්මාණය කරන්න පටන් ගන්නෙ. ඉතින් තමන්ගේ ඊගෝ එක කඩා ගන්න ලෑස්ති කෙනෙක්ට මේ සෙල්ෆ් හීලින් ජර්නි එක යන්න පුළුවන්. ඔයත් එහෙම කැමති කෙනෙක් නම් පල්ලෙහැන් yes කියලා කමෙන්ට් කරන්න. I want to go this self healing journey කියලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් අපි තවත් self healing tip එකක් එක්ක හම්බ වෙමු. Yes!